හායි කොහොමද හැමෝම හොඳින් ඉන්නවනේ? ඉතින් මේ පොඩි වීඩියෝ එක කරන්න කියලා හිතුවේ මේ දවස්වල ගොඩාක් අය තියෙන ප්‍රශ්නයක් ගැන. ඉතින් හැමෝම දන්නවනේ මේ දවස්වල මේ ලුමි එක සම්බන්ධව ප්‍රශ්නයක් තියෙනවා කියලා. මොකද වෙළඳපොලේ හැම තැනම ෆේක් ප්‍රොඩක්ට් එකක් විකිණෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් කට්ටිය මැසේජ් කරලා අහනවා කොහොමද අක්කි අපි ඔරිජිනල් එක හොයාගන්නේ? එක එක තැන්වල එක එක ප්‍රයිස් වලට ලුමි එක තියෙනවා. සමහරක් තැන්වල ගොඩාක් අඩුවට තියෙනවා. සමහරක් තැන්වල ගාන වැඩියෙන් තියෙනවා. ඉතින් මේකෙන් අපි කොහොමද හොඳම එක හොයාගන්නේ? හරි එක මොකද්ද? ඔරිජිනල් එක මොකද්ද? ඔන්න ඔහොම ප්‍රශ්න ටිකක් අහන හින්දා පොඩ්ඩක් ලුමි එක ගැන වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. මොකද අඩු ගානට ප්‍රොඩක්ට් එක අරගෙන පාවිච්චි කරලා එයාලගේ සල්ලිත් නාස්ති කරගෙන කිසිම රිසල්ට් එකක් නැතුව මාසයක් දෙකක් විතර බීලා ගොඩක් අය මැසේජ් කරලා දෙනවා අක්කි කිසිම රිසල්ට් එකක් නැහැ, මං මෙච්චර දවසක් මේක බෙව්වා. ඉතින් විස්තර අහලා බලනකොට ෆේක් ප්‍රොඩක්ට් එකක් තමයි එයා පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් තවත් කට්ටියක් ඉන්නවා ලොකු ගාණක් වියදම් කරලා ප්‍රොඩක්ට් එක අරගෙන පාවිච්චි කරලා හැබැයි ඒක හරියට පාවිච්චි කරලා නෑ. මොකද ඒ ගත්ත තැනින් එයාලට හරියට පාවිච්චි කරන්න කියලා දීලත් නැහැ, කිසිම ඉන්ස්ට්‍රක්ෂන් එකක් දීලත් නෑ. ඉතින් එතකොටත් එයාලගේ සල්ලි නාස්ති කරගෙන එයාලට කිසිම ප්‍රතිඵලයක් නැතුව ගොඩාක් කට්ටිය මැසේජ් කරපු අය ඉන්නවා. ඉතින් ඔරිජිනල් ලුමි බොක්ස් එකේ එන්නේ මෙන්න මේ විදියට. මෙතන බ්ලැක් ස්ටිකර් එකක් තියෙනවා. මං ඔයාලට පෙන්නන්නම් බොටල් එක. මේ තියෙන බොටල් එක මේකේ කැප්සූල් 60ක් තියෙනවා. සුදු පාට කැප්සූල් 30යි රෝස පාට කැප්සූල් 30යි මේකේ තියෙන්නේ. මේ විදියට තමයි මේකේ ඇතුළ තියෙන්නේ. මේ විදියට මේක සීල් වෙලා තියෙන්නේ. මම ඔයගොල්ලන්ට එළියට අරන් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි මේ කැප්සූල්ස් තියෙන්නේ. අන්න ඒ විදිහට තමයි ලුමි ඔරිජිනල් බොක්ස් එක සහ බොටල් එක එන්නේ. ඉතින් ඔයාලට දෙයක් විශේෂයෙන්ම කියන්න ඕනේ. මොනවා හරි ප්‍රොඩක්ට් එකක් අපි අරගෙන නිකම්ම ඔහේ පාවිච්චි කරපු පමණින්ම හරි රිසල්ට් එකක් අපිට ගන්න බැහැ. ඉතින් ඕනම ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන හරි පිළිවෙලක් හරි විදියක් තියෙනවා. ඉතින් ඔයාලට මගේ පේජ් එකේ ගිහින් බලන්න පුළුවන් ගොඩාක් කට්ටිය රිසල්ට්ස් අරගෙන තියෙනවා. ඒ හැමෝම හරි විදියට හරි පිළිවෙලට පාවිච්චි කරලා හොඳ රිසල්ට්ස් ගත්ත කට්ටිය. ඉතින් ඇත්තටම ගොඩාක් සතුටුයි මේ රිසල්ට්ස් දකිනකොට. විශේෂයෙන්ම කියන්න ඕනේ ගෑනු ළමයි විතරක් නෙවෙයි පිරිමි ළමයි පවා හරි විදියට පාවිච්චි කරලා රිසල්ට්ස් ගත්ත අය ඉන්නවා. සමහරක් අය හිතන් ඉන්නවා මේ ලුමි ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන්න පුළුවන් ගෑනු ළමයිට විතරයි කියලා. නැහැ. ගෑනු ළමයිට පිරිමි ළමයිට දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන් හොඳ රිසල්ට්ස් දෙන ප්‍රොඩක්ට් එක තමයි මේ ඔරිජිනල් ලුමි ප්‍රොඩක්ට් එක. ඔයාටත් ඔරිජිනල් ලුමි එක පාවිච්චි කරලා හොඳ රිසල්ට් එකක් ගන්න ඕනේද? ඉතින් අපෙන් ඔඩර්ස් දාන හැමෝටම අපි ඒක හරි විදියට පාවිච්චි කරන පිළිවෙල කියලා දෙනවා. ඉතින් ඔයාටත් ඒ විදියට හොඳ රිසල්ට් එකක් ගන්න ඕනේ නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාලා ඔයාගේ ඕඩර් එක වෙන් කරගන්න. 076 750 53 83 කියන අංකයට WhatsApp message එකක් දාලා ඔයාගේ ඕඩර් එක වෙන් කරගන්න. එහෙනම් මං ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.